දැන් වර්තමාන රනිල් රාජපක්ෂ ආණ්ඩුවට කිසිදු ජනවරමක් නැහැ පැහැදිලිවම. මෙරටේ ජනතාව අරගලයක් කරලා පාර්ලිමේන්තුවේ 225 එපා කියපු අරගලයක් කරපු ජනතාවක් මේ ඉන්නේ. රටේ ජනතාව ගෝඨාභය රාජපක්ෂව රටින් පැන්නුවා. ඉතින් එහෙම කරාට පස්සේ රනිල් වික්‍රමසිංහව ගෙනල්ලා පොහොට්ටුවේ කණ්ඩායම දැන් මේ වෙනකොට රට ගෙනියනවා. මේ රට ගෙනියන්නේ ජනවරමක් නැතුව. ඔවුන්ට ජනවරමක් ගන්න තිබ්බ පළවෙනි අවස්ථාව තමයි මාර්තු මාසේ 9 වෙනිදා පළාත් පාලන මැතිවරණය. පළාත් පාලන මැතිවරණය පවත්වන්න නැතුව කුමන්ත්‍රණකාරීව ඉස්සරහට ගිහිල්ලා දැන් තවත් එහාට ගිහිල්ලා ඒ හිටපු ඒ මැතිවරණ කොමිසම පාර්ලිමේන්තුවට ගෙනනවා. පාර්ලිමේන්තුව වරප්‍රසාද කමිටුවට තමන් විසින්ම මැතිවරණ කල් දාගෙ. ඒකට දැන් මේවායි කුමන්ත්‍රණ කරලා මේ ආණ්ඩුව යන ගමන් දැන් මොනවද කරන්නේ? දැන් මේ ආණ්ඩුව කරමින් ඉන්නේ කම්කරු නීති සංශෝධනය කරන්න යනවා. දැන් අපි දන්නවා කම්කරු නීති කම්කරු අනපනත් 48ක් සංශෝධනය කරන්න යනවා. දැන් මේ කම්කරු නීති සංශෝධනය කරන්න මේ රටේ මේ රනිල් රාජපක්ෂ ආණ්ඩුවට දෙන ජනවරම කුමක්? මේ ආණ්ඩුව බලයක් දීලා තියෙනවා ජනතාව වැඩ කරන්න. ඒක මේ තාක් තිබ්බ කම්කරු නීති සංශෝධනය කරන්න කොහමද? දැන් වැඩ වර්ජනයක් කරනවා නම් ඔවුන්ගේ මේ අලුත් කම්කරු නීතිය අනුව වැඩ වර්ජනය කරන්න දවස් 28ට කලින් දැනුම් දෙන්න ඕනේ. ඊට පස්සේ මොකද කරන්න ඕනේ? මේ වැඩ වර්ජනය කරන ශේෂ්ත්‍රයේ සියලු දෙනා එක්කව වෙලා ඡන්දයක් තියන්න ඕනේ. ඡන්දයක් තියෙනකොට කම්කරු කොමසාරිස්ස ගෙන්නන්න ඕනේ. ගෙට් මේ වැඩ වර්ජනය කරන්න පුළුවන්ද? ක්ෂණික වැඩ වර්ජන. දැන් මේ කරන දේවල් වලට මේවා වළක්වන්න තමයි ඔවුන් පියවර ගන්න. කම්කරුවන්ගේ වෘත්තීය අයිතිවාසිකම් වළක්වන්න. මේ ජනතාව සංවිධානය වෙන්න වළක්වන්න. වැඩ කම්කරු පන්තිය සංවිධානයක වළක්වන්න. සම්පූර්ණයෙන්ම සංවිධානයේම වළක්වන්න තමයි මේ නීති ගේන්නේ. ඒ වගේම අපි දන්නවා දැන් මේ රටේ ටෙලිකොම් රක්ෂණය ඇතුළු සියලු ආයතන විකුණන්න, මේ රටේ සම්පත් විකුණන්න රනිල් රාජපක්ෂ ආණ්ඩ බලය දුන්නේ කවුද? මේ රටේ දුම්රිය ඉඩම්, තැපැල් කන්තෝරු මේ සියල්ල විකුණන්න කවුද මේකට බලය දීලා තියෙන්නේ? මේ රටේ ජනතාව, මේ රටේ ජනාධිපතිවරයාත් පොහොට්ටු ආණ්ඩුවත් පැන්නුවාට පස්සේ ඔවුන් ඡන්ද 134න් බලයට ඇවිල්ලා මේ රටේ නීති වෙනස් කරනවා. අපි දැක්ක ප්‍රතිදස්ත පනත ගෙනාවා, පුනරුත්ථාපන අධිකාරී පනත ගෙනාවා, අරගල කරුවන් මර්ධනය කරන්න, ඊළඟට විකාශන අධිකාරී පනත ගෙනාවා, ජනමාධ්‍ය මර්ධනය කරන්න, දැන් ඊළඟට දෙනවා කම්කරු නීති සංශෝධනය කියලා කම්කරු බන්ති මර්ධනය කරන්න. කවුද බලයක් දුන්නේ? මේ රටේ දේපළ විකුණන්න බලයක් දුන්නේ කවුද? මේ ජනවරමක් නැති ආණ්ඩුවක්, ජනතා බලයක් නැති ආණ්ඩුවක් තමයි මේ ඉන්නේ. මේගොල්ලෝ තමයි මේ ඔක්කොම විකුණන්නේ. දැන් මේගොල්ලෝ විකුණුවට පස්සේ ඊළඟට ජන අනුමැතියෙන් එන ආණ්ඩුව මොකද කරන්නේ? මේකයි ප්‍රශ්නේ. ඒක නිසා අපි පැහැදිලිවම කියනවා ජන අනුමැතියක් නැති ආණ්ඩුව ගෙදර යන්න. දැන් මේගොල්ලෝ ගෙදර යන්නේ නැතුව, ඡන්ද තියන්නේ නැතුව ඉඳගෙන මේවා සංශෝධනය කරන්නේ කොහොමද? අපි රටේ ජනතාවගෙන් අහන්නේ මේකට අපි ඉඩ දෙන්නවද නැද්ද කියන කාරණාව. මේක තමයි අද තියෙන බරපතලම ප්‍රශ්නේ. අපි දන්නවා දැන් මෙතනදී අපිට පේන දෙයක් තමයි දැන් ආයිත් හෝට්ටුවේ කණ්ඩායම් අන්න දැන් යන රට පුරා යනවා සංවිධානයක රැස්වීම් තියදී. ඒගොල්ලෝ යනවා රට පුරා ගිහිල්ලා ඒගොල්ලෝ ආසන සංවිධාන රැස්වීම්. මේ රැස්වීම් වල මොකද කියන්නේ? තෙල් පොලින් තිබ්බලු, ගෑස් පිපිරුවලු. යකෝ ගෑස් පිපිරුවේ අපිද? දැන් මේ ගෑස් පිපිරුවල කුමන්ත්‍රණයක්ලු. ගෑස් පිපිරුණ එක කුමන්ත්‍රණයක්. මේ රටේ මිනිස්සු මැරුණ ගෑස් පිපිරුවල කවුද? මිනිස්සුන්ට පිස්සුද? තම ගෑස් පිපිරුවල මැරෙන්න? ආ තමන්ගේ වල ගෑස් ටැංකිය නල්ලා මේ සියලු දේවල් කරලා දින මිනිස්සු. ඒක නිසා තමයි ජනතාව නැගිට්ටේ. ඒක නිසා තමයි ගෝඨාභය එළෙව්වේ. මේ ඔක්කොම කරේ අරගල කරුවෝ කියන්නේ කවුද? මේ අරගලේ නායකයෝ කවුරුත් හිටියේ නැහැ. මේ අරගලේ කියලා ජනතාව මිලියන ගණන් ජනතාව පාරට ඇවිල්ලා තමයි ගෝඨාභය පැන්නුවේ. මේ රටේ ජනතාව ආණ්ඩු පැන්නුවේ මහින්ද රාජපක්ෂ ගෙදර ඇරියේ, බැසිල්ල ගෙදර ඇරියේ. ජනතාව, ඒ ජනතාව තමයි අරගලේ කරේ. අරගලේ කරපු ජනතාවට තමයි මේ කෝචක් කරන්නේ. මේ අරගල කරුවෝ තමයි මේවා කරේ. අරගල කරුවෝ තමයි රට ඔක්කොම විනාශ කරලා තියෙන්නේ. පෝලිං අදලා තියෙන්නේ. මේ පෝලිං මේ අතිකරු ප්‍රශ්න වලට තමයි මේ ආවේ. අපි දන්නවා පොහොට්ටුවේ ආණ්ඩුව පැහැදිලිවම ප්‍රකාශයටපත් කළා මේ රට බංකොලොත් කියලා. මේ රට බංකොලොත් කියලා කිව්වේ මේ ආණ්ඩුව. පොහොට්ටු ආණ්ඩුව දැන් ඉන්න රනිල් රාජපක්ෂ ආණ්ඩුව තමයි රට බංකොලොත් කියලා කිව්වේ. ඒ වගේම උන් කිව්වා මේක මැදි ආදායම් ලැබෙන රටක ඉඳන් පහළ ආදායම් ලැබෙන රටක් වඩා විපත් කරනවා කියලා. උම්ම කියලා. රට නැති කරලා මේ සියලු දේවල් කළා. දැන් පුප්පගෙන එනවා මේවා කරේ අරගල කරුවෝ කියලා. අරගල පැන නැගුණේ ඒක නිසායි. ඒක නිසා අපි රටේ ජනතාවට කියනවා අපි නැවත නැගිටින්න ඕනේ.